Hi, Unnithi. Mama, kalin ape TTC journey. I series ekak yatate karana videos wala mama video ekak upload kara. Mage ekena mata ikmanatama conceive wenna, ikmanatama pregnant wenna mata ivahal wuna useful wuna dewal monada kiyala. Itin eke pal ek deyak tama mena me use karapu app ekak. Itin eka mata ikmanatama oka gana video ekak karala danna kiyala kiyuwa. Itin godak aya magen ahuwa message kala mokadda me kiyala mata ungalanta eka personally message ekakin kiyanna bari une. गुडाक देवल मैं एक्सप्लेन करना मंगीत मम वीडियो किम करना किला मे वीडियो अत मम्म मे करा तूंगी सर अब मम्मी रिकॉर्ड का ये रिकॉर्ड का पटांगा इतकोट वाहन गाता इत पास आई अकन गाता मगे बल्लावा पास आई बाबा कटे मे आवा ऐ थिंक एक करा बनो अद मारे टाइम मे कहा आगे उंगला वीडियो कर लो अरे मे ऐप के नम तम फर्टिलिटी फ्रेंड दैंग मेकिंग खराम दैंग गुडाकलाड़ दंग अभी मेकिंग बला मुलिम आगे उष्णापे सह तव डीटेल्स दाना सर्विकल म्यूकर्स डिस्चार्जेस आगे योनि मार्गे बिटवेन स्ट्राव मैंने मे वे देवाल डेटा एंटर करा पास मे ऐपिंग हरीम විදිහට ඔයාගේ ෆර්ටල් වින්ඩෝ එක කියන ඔයාගේ සරු කාලය හරියටම නිගමනය කරලා කියනවා. ඉතින් මේක ගොඩක් ලට හරිම ඇකියුරේට් සමහර කරලාට ඔයා දැන් ලංකාවේ මේක එච්චරම ප්‍රසිද්ධ ඇප් එකක් නෙමෙයි කියලා මම හිතනවා. නමුත් ඔයා වෙන රටක නම් ඉන්නේ මම හිතනවා අහලා ඇති දැකලා ඇති පාවිච්චි කරලත් ඇති කියලා. දැන් මේකෙදි මට ලොකු වෙනසක් තේරෙනවා. මොකද මම කලින් පාවිච්චි කරේ බේසික් ඇප් එකක්. නමුත් ඒකත් එක්ක මේක සංසන්දනය කරනකොට ලොකු වෙනසක් තේරෙනවා මට ඒකේ රිසල්ට්ස් වලින්. අනිත් දේ තමයි මේ ඇප් එක තමයි ෆ්‍රී ඔෆ් චාර්ජ්. ඔයාලට කිසිම දෙයක් පේ කරන්න ඕනේ නැහැ. නමුත් ඒකෙම තියෙනවා VIP version එක. ඒක වාට ඇඩිෂනලි පේ කරලා යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් ෆීචර්ස් වැඩි. නමුත් ඉතින් මේකේ VIP මේ normal version එක කියන්නේ ෆ්‍රී version එකේ තියෙන දේවල් අතරම බේසික් ইনফෝමේෂන්ස් තියෙන. ඒක වාට ප්‍රශ්නයක් නැහැ යූස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට පාවිච්චි කරන්න ඕන දේවල් හැම දෙයක්ම ෆ්‍රී තියෙනවා. අර ගොඩාක් ඇනලයිස් කරන්න ඕන දේවල් ඔය වගේ දේවල් තමයි ඒගොල්ලන් ඇඩ්වාන්ස් විදියට ඇඩ්වාන්ස් ෆීචර්ස් විදියට VIP version එකේ දාලා තියෙන්නේ. හැබැයි एक दया तिब मम कलिंग भावित करदी इंगलांगे तिब मे चार्ट्स कंपेर करान पुला एक मस के चार्ट का मे मस कंपेर करान पुला मन दक् विधि एक दंगलाम VIP वर्षन इकड़ी एक ना कि प्रश्न आने हम दया फ्री आफ चार्ज डाउनलोड करान पुलवा मन दिता मगे लैपटॉप के मम्म पावच कर मगे फोन के तम ऐपी दी फोन के मे वीडियो रिकॉर्ड करना हिंदे मम्म मेक सिंक्रोनाइज कल तीन लैपटॉप मन सर सर मे पे बलो बला ऐप बला हिंदा मे मेहमत मावे मुलिमो ऐपे डाउनलोड करेगा इवे डाउनलोड कराने पास मे विधियट वाट इन आगे वर्षन मेतन आगे डीटेल एंटर कराने पास मेतन चार्ट आगे सामान्य क्यलेंडर का पेन मे मस क्यलेंडर के फर्स्ट डे एंटर कराना आगे पीरियड्स हदन या फर्स्ट मेन्स डेट दैंग मेतन सीडी वन के लिए आने अने तम के साइकिल डे वन के आने वागे फर्स्ट डे मे फर्स्ट फुल डे मेन्स हदन डेट इतने गिया पास अलविनी आट में आगे बेसिक डेटा या इतने आट तीन टेमपरेचर एंटर कराने के लिए बेसल बॉडी टेमपरेचर बेसल बॉडी टेमपरेचर के लिए आने निशोर्मा मेन टिक वेलावा निदागने इनकोट वागे अंगेती है उष्णत्व मेक बहुमत बला मेक बला विनम डिवैस कत्तीना BBT के बेसल बॉडी टेमपरेचर मेक ओयाट ऑनलाइन गिन्न कनपला मम्म गिन्न कत्ती ऑनलाइन इकन लंकावट दिन सामान्य विनर अट इन्नी मग हिंदी वाट अमेजॉन वगे विना फार्मी वाला फार्मी गुडक मेक पावच ये प्रसिद्ध हिंदा गुडक मेक यूज करना नम लंका मेक दम इक मम्म ऑनलाइन गिन्न कत्ती दें मीदा असल ऑनलाइन तीन प्रश्न गिन्नगा असल ऑनलाइन इकन पोस्टर बड़क रहा है समय के लिए इन्नी है इतनी हेमती कनेक्ट मन अहन पुलवा
मगे नॉर्मल थर्मोमीटर के नॉर्मल सामने उष्ण बलन पावचिका पुलवाद कि उत्तरी की अन्न खाले मंद मित्र नॉर्मल उष्णते तीन पे मेक अदर मम्मी बागे उन्न बलन मे मम्मी दम मित्र मे सामने मंद रस्ते मगर तीन तन तीन मैं दाल पे विनस मुखाद की एकिंग विने अत्र मेके सामने नॉर्मल बीबीटी के पुंच वेनसक उन्ना एक दशमस्थान दिखकट इंगला उष्णते पेन्नना मेके उंगला पेना पेन मैं फोटो कदान एक मैं बीबीटी के मैं खाली की हो दशमस्थान दिखकट पेन्नना मैंने बीबीटी के बारे के अपे हे अतल उष्णते निशोल मन तीन सामने उष्णते बैठी पोट अड़ मेके पेना मे अंत दिव्याट तील बलना उखतमा वेनस वाट नैतिम के नैक्ना होयागन पेरना थिंक खमक नह भावचिकराट नमु थोआगन पुलना गुडक मुकदे एके इन रिजल्ट गुडक अक्यूरेट हरियटम रिजल्ट इन हिंदा और एक बीबीटी इट पास वाट दाण टाइम मे टाइम हरी विलावक तीन हरी विलावक इलाके हेमदाम इकम दवसम ओया टाइम के दाण अद उदे हयट दान नैगेट इट पास दवस हतर दाण ए टाइम मेकमा दाण इतक एक कलिंग पैतन हतर हाँ तेक दिग्गर निदागने तीन वाश्रूम मेकटे अन्न नैगे मत टेमपरेचर चक्कर एहम बेह तक मम कर उदय मम के अना मम मम के टाइम मेक सामान्य मम उदय नगे तीन वट खालिंग गुड़ा खाली मग इलाम तीय गुड़क हाट इवागे इलाम तीयला तीयला इट पास तम मम मगे अंदाग बीबीटी मगे फोन तीन मम उदय नगर वेल टाला टेमपरेचर बलना टेमपरेचर बलने वेल मम अल निधागा इतकोट मट मुझे पलवनी मस मम पोट मिस्टेक्स करा नम तीट पास हरी अट मेक करा एक हिंद मत के टाइम मेक एक् दिगट हेम मस वाल मैं एक्म टाइम मेक करा ईट पास कारण सर्विकल फ्लूइड सर्विकल फ्लूइड के सर्विकल म्यूकस सर्विकल डिस्चार्जेस मेक उंगला हण्डकना मेक के पड़ा मम अपहार समहरा मे कथा अपहास डिस्चार्जेस कथा करें मैंने मे टाइम के स्किप करें तो एरे वार अवॉइड करें बोलवा सर्विकल डिस्चार्जेस अंतर मम के होगा योनि मार्गें पीटवन स्ट्राव मम म्यूकर्स सर्विकल म्यूकस मच्छे पावच करना अत्र सामान्य प्रेग्नेंट ट्राई करना कि मे देवा अहला हुरुपुरुदु एनो अनकंफर्टेबल एना बेह मुख देव हाँ बारी देवा द मेक अपे वागे मे पीटमन सबको म्यूकस वागे तीयन सर्वभावे असुर सरुनैति भाव या हरियट ऐडिया का गान पुलवाने वागे ड्राई मेके फेस हाथ रखती ना कथम पालने के ड्राई फेस ड्राई के लिए सर्विक मेकूस मुकुदन है गुड़ा ड्राई हेम लावनी का मॉइश्चर का तीना ए का लेके सैकल लेके ओया पुटापत फर्टल नह के लिए एक हाल गैप गान अवस्थावक नह इट पास देवनी क्रम देवनी स्टिकी फेस स्टिकी की लगे अलन सुलुई वाइट तन हरी सुटटे आने मन सुट गोल वागे अंत व्याख्या हेम तीयन पुलाम फर्टल के मे क्या आचर सारे इट पास तूंगनी मे क्रीमी क्रीमी के लिए आने लोशन वगे क्रीमी लोशन कागे लोशन विधिट वागे सब कमी को जाना वा मेक फर्टल फर्टल की अन्न बैगे सेमी फर्टल वागे निका गुडाक फर्टल न है गुडाक सारू न है निका सामान्य मेद वागे थी एम किसी हकी आवती नमूत हम हकी आवाक न्याय නමුත් ඔයාට හොඳටම ෆර්ටල් කියලා කියන්න පුළුවන් වෙන්නේ වාගේ සර්විකල් මියුකස් අනුව ඔයාට මේ එග් වයිට් සර්විකල් මියුකස් යනවා නයි වයිට් කියලා කියන්නේ විතර සුදු මදේ විතර සුදු මද ඒ සාරය තියෙන අර නිකන් ක්ලියර් නිකන් ඇලෙනසුලු ඒ විදියට වර්ණයක් නැහැ අන්න ඒ කියන්නේ ඔයාගේ සයිකල් එකේ ඔයා දැන් ඉන්නේ හොඳම සරු අවධියේ සරු කාලේ කියන එක. උන් ওই කාලේ තමයි අපි ගැප් ගන්න try කරන්න ඕන. ඉතින් ඒ දේවලුත් මෙන්න මේ app එකේ enter කරන්න පුළුවන්. නමුත් ඔයා අකමැති නම් ඒක avoid කරන්න දාන්නේ නැතුව ඉන්නත් පුළුවන්. හැබැයි ඉතින් අර result එක ඉංග්‍රීසි අර chart එක analyze කරනකොට මේ දේවලුත් දාලා තිබ්බොත් ගොඩක් හරිම accurate result එකක් ඔයාට එන්න පුළුවන්. इट पास पाले हतीनो पीरियड्स एक स्पॉटिंग
පීරියඩ් හදනවා මෙන්සස් මොන වගේද යන්නේ කියන්නේ අපි හිතමු හෙවි බ්ලීඩ් වෙනවද මීඩියම්ද ඒ වගේ දාන්න පුළුවන් ඒක නම් මම එච්චරම දැම්මනේ මම ගොඩක් කලින් යස් කියලා තමයි දැම්මේ ඊට පස්සේ අන්තිමට තියෙන්නේ සෙක්ස් ඉන්ටර්කෝස් ඒ කියන්නේ කොයි වෙලාවෙද උඟලන් එකතු වෙන්නේ උදේ වරුවද දවල් වරුවද එහෙම කියලා වාට ඒක ගැන සඳහනක් කිරීමක් කරන්න පුළුවන් හරි ඔය ටික තමයි බේසික් ඩීටේල්ස් එන්ටර් කරන්න තියෙන්නේ මම දැන් ඉක්මනට පෙන්නන්නම් මගේ චාර්ට්ස් මොන වගේද උනේ කියලා මගේ මිස් කැරේජ් එකෙන් පස්සේ ඉඳන් මම ආයි කන්සීව් වෙනකන් තිබ්බ චාර්ට්ස් මොන වගේද කියලා මම ටග් ගාලා පෙන්නන්නම් මේ තමයි මගේ ඒ කියන්නේ මිස් කැරේජ් එකෙන් පස්සේ පළවෙනි සයිකල් එක ඒ කියන්නේ සෙප්තెంబර් 9 සයිකල් එක ඒකදී උඹලන් පේනදි මගේ ඇත්තටම මේ ඩේ සයිකල් එක ඇත්තටම හරියටම නැහැ ඒ කියන්නේ 22 කින් මම ආයි මෙන්සස් වෙලා තියෙනවා මෙතන මේ CM කියලා කියන්නේ සර්විකල් මියුකස් ඒ කියන්නේ ඩිස්චාර්ජස් මං කිව්වා වගේ ඒකෙදී MM කියන මෙන්සස් කියන එක ඊට පස්සේ මම මෙන්සස් ඉවර වෙලා තියෙන්නේ සෙකන්ඩ් ලාවට ස්පොටින් වගේ දෙක තියෙනවා තුන්වෙනිදා පස්සේ ක්‍රීම් මට මේ මගේ මේ සයිකල් එකේම තනිකර මගේ සර්විකල් මියුකස් තියෙන්නේ ෆර්ටල් විදියට නෙමෙයි සරු ඒව නෙමෙයි කියන්නේ ක්‍රීමි විදියට තියලා තිනවා ස්ටිකි විදියට තියලා තිනවා මට අර එග් වයිට් සර්විකල් මියුකස් තිබිලා නැහැ නෝට්ස් දාලා දිනවා මේ එතනින් මේ ලෙවල් එකේ තියෙන අපි ඉන්ටර්කෝස් එකතු වෙච්ච දවස්. එතකොට චාර්ට් එක කිව්වොත් මෙහෙම තමයි මගේ උෂ්ණත්වයේ මම පළවෙනි ෆස්ට් මන්ත් එකේ ඉඳන් මම හරියට උෂ්ණත්වයේ මාක් කරලා නැහැ. අර පස්සේ තමයි හරියටම දැනගත්තේ හරිය ටයිම් එකට කරන්න ඕනේ හැම කියලා. මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මගේ ඔවියුලේෂන් ඩේට් එක වෙලා තියෙන්නේ මේ 10 වෙනිදා. ඊට පස්සේ 10 වෙනිදා ඔවියුලේෂන් එකෙන් පස්සේ මෙන්න මේ විදිහට ටෙම්පරේචර් එක වැඩි වෙලා ආයිමත් මම මෙන්සස් ලං වෙනකොට මගේ ටෙම්පරේචර් එක අඩු වෙනවා. මෙන්න මේ විදිහට තමයි සමන්ින් වෙන්නේ. ඒ කියන්නේ ඔවියුලේෂන් එකට කලින් ඔයාගේ ටෙම්පරේචර් එක ටිකක් ලෝ වෙන්නේ. ඔවියුලේෂන් එක වුණ ගමන් ඔයාගේ ටෙම්පරේචර් එක වැඩි වෙලා වෙලා ආයෝ මෙන්සස් හැදෙන්න ලං වෙනකොට ආයිමත් සාමාන්‍යයෙන් ඔයාගේ ටෙම්පරේචර් එක අඩු වෙනවා. ඊට පස්සේ මම උඟලන්ට පෙන්නන්නම් මේ මගේ ඊළඟ මන්ත් එක ඔක්තෝබර් 1st මන්ත් එකේ මගේ සයිකල් එක මොන වගේ දුන්නේ කියලා. මේකේදී පේනවා ඇති මේකේ ටෙම්පරේචර් එක ඔවියුලේෂන් එක කලින් අඩු වෙන තිබිලා ඊට පස්සේ කෙලින්ම ආයිමත් වැඩි වෙලා තියෙනවා. දැන් ඔවියුලේෂන් මේක තියෙන මගේ සර්විකල් මියුකස් තිබ්බ විදිය ඊට පස්සේ නෝට්ස් මම එක එකව දාලා තියෙනවා. තව ටෙස්ට් එක මම කරලා තියෙනවා ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් 24 වෙනිදා. ඒක නෙගටිව් කියලා අවිලා තිනවා ඊට පස්සේ ඉන්ටර්කෝස් හිටපු ඒ කියන්නේ අපි එකතු වෙලා හිටපු දවස් ටික තමයි මේ OPK කියලා කියන්නේ ඔවියුලේෂන් ප්‍රෙඩිකෂන් කිට් ඔවියුලේෂන් එක බලන කිට් මේ ටෙස්ට් එකෙන් මම ටෙස්ට් කරලා තිනවා මේ දවස් ටිකේම මොකද මගේ අර සයිකල් එක හරිනදි හින්දා මම දන්න තිනවා මම දිගටම කරලා තිනවා නමුත් ඒ ඔක්කොම නෙගටිව් අවිලා මෙන්න මෙදාට තමයි පොසිටිව් වෙලා තියෙන්නේ සමහරවිට ඔවියුලේෂන් එකකින් ඔවියුලේෂන් කිට් එකෙන් පෙන්නන්නේ ඔයාගේ ඔවියුලේට් වෙන්න කලින් දවස මේකෙ පෙන්නන්නේ ඔයාට ඔවියුලේට් වුණාද කියලා. එතකොට ඔයාට හරියටම බැලන්ස් කරගන්න පුළුවන් මේ අතරමැදි දවස් තමයි හරියටම ඔයාගේ මේ ඩිම්බය පිට වෙන්නේ කියලා. ඉතින් ඒක තමයි මට ගොඩක් යූස්ෆුල් වුණේ අතරම. මේ දැන් මෙතන මෙන්න මෙදා මම ඔවියුලේට් මගේ ඩේට් එක දීලා තියෙන 13 වෙනිදා. ඊට පස්සේ මගේ ටෙම්පරේචර් එක වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් දැන් මේ මගේ ප්‍රෙග්නන්ට් වෙච්ච මාසේ මගේ චාර්ට් එක මොන වගේද වුණේ කියලා. මේක තමයි දැන් මගේ වාසනාවන්ත මට හොඳ good news එකක් ආව මාසේ. ඉතින් මේ chart එකේ අර chart එකත් එක්ක බැලුවම උගලට ලොකු වෙනසක් තේරෙනවා ඇති. ඒකේ මේ දැන් මේ temperature එක මම සමහර මාසවල මාස නෙමෙයි දවස් වල mark කරලා නැහැ. ඒකට හේතුව වුණේ මම උගලා මගේ මාව දැන් මම කලින් video බලනවා දන්නවා ඇති මට funeral එකක් වුණා. මගේ ආච්චි නැති වුණා. ඉතින් මේ මාසේ මම පොඩක් busy වෙලා හිටපු නිසා මම හරියට mark කරගන්න බැරි වුණා. එතකොට මගේ මේ ටෙම්පරේචර් එක මේ විදිහට අඩුවෙන් ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ මගේ සර්විකල් මියුකස් මට මේ මාසේ එග් වයිට් සර්විකල් මියුකස් තිබිලා තියෙනවා ඒ කියන්නේ මගේ මේ ටෙම්පරේචර් එක මේ මෙදාට මමගේ ඔවියුලේෂන් ඩේට් එක 15 තලා තියෙන්නේ ඊට පස්සේ අපි ඉන්ටර්කෝස් එකතු වෙලා තියෙන දවස් ටික තමයි මේ ටික ඊට පස්සේ මම ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් කරලා තියෙනවා 27 වෙනිදා ඉතින් කියන්නේ 27 වෙනිදා පොසිටිව් කියලා ඇවිල්ලා තිනවා. දැන් මේකෙදි මගෙන් කෙනෙක් මගෙන් උගලන් ඇහුවනේ හරියටම හරියට මම කොහොමද දැනගත්තේ කියලා දවස් 4කින්. ඒක කියන්න. ඒක දවස් 3කින් දැනගත්තේ මම උගලන් තේ පේනවා ඇති. මගේ දැන් ඔවියුලේෂන් එක පස්සේ මෙහෙම ටෙම්පරේචර් එක වැඩි වෙලා
එක සැරේට drop වෙලා තිනවා dip එකක් තිනවා මෙතනට ඊට පස්සේ dip එකක් වැඩි වෙලා ආයිමත් temperature එක වැඩි වෙගෙන ගිහලා තිනවා මේකට කියන්නේ implantation dip කියලා implantation dip කියලා කියන්නේ ඔයාගේ කලලේ තැම්පත් වෙච්ච ගමන් ඔයාගේ සමනි temperature එක සැරේටම අඩු වෙලා යනවා අඩු වෙලා ගිහිල්ලා වෙලා ආයිමත් වැඩි වෙලා එක level එකකට යනවා කියලා කියන්නේ අන්න ඔයා pregnant කියන එක ඉතින් මෙතනදී තමයි මම දැනගත්තේ මම pregnant කියලා මම ඉතින් මේ වෙනකොට මම ගොඩාක් ඉතින් පරිස්සම් වුණා මගේ සමනි progesterone නැච්ම අඩුවක් කලින් තිබ්බ හින්දා මම naturally progesterone කන්න පුළුවන් ඒ වගේ natural කෑම කෑවා ඉතින් ඒ දේවල් කරා දැන් මේකත් එක්කම මම ඔයාලට කියන්නම් දැන් මේ implantation dip එක හරියටම වෙනස්ව අඳුර ගන්න පුළුවන් විදිහ මම ඔයගලන්ට පොඩි වෙනසක් කියන්නම් මේ තියෙන්නේ මගේ කලින් මාසේ කියන්නේ මේ මාස්ටර් මේ ඔක්තෝබර් 27th සයිකල් එක කියන්නේ මගේ ප්‍රෙග්නන්ට් වෙන්න සයිකල් එකට කලින් සයිකල් එක වෙච්ච විදිය. දැන් මේකෙදිත් ඕගොල්ලන්ට පේනවා ඇති ඉම්ප්ලාන්ටේෂන් ඩිප් එක වගේ එකක් තියෙනවා. නමුත් අර මගේ කලින් චාර්ට් එක මම ওই චාර්ට් දෙකම ඔයගලන්ට පෙන්නන්නම්. එතකොට අයිඩියා ගන්න ඉරේ. කලින් චාර්ට් එක වගේ ඊ මගේ ටෙම්පරේචර් එක විදිහට තිබිලා නැහැ. ඒ කියන්නේ අඩු වැඩි ගිහිලා ආයිමත් මෙන්සස් ළඟ එනකොට අඩු වෙගෙන ගිහිලා තිනවා. මෙතනදී අනික් තමයි වෙනසඳුර ගන්න ඕන. ඔයාගේ ඉම්ප්ලාන්ටේෂන් ඩිප් එකක් ආවොත් ඇවිල්ලා වෙලා ඊට පස්සේ ඔයාගේ ටෙම්පරේචර් එකම ලෙවල් එකට තියෙනවා නම් අඩු වැඩි වෙන්නේ නැතුව හෝ අඩු වෙගෙන යන්නේ නැතුව ඒ කියන්නේ ඔයා ප්‍රෙග්නන්ට් කියලා. ඉතින් ඔන්න ඔයා ටික තමා මට උගලන්න කියන්න ඕනේ. මං හිතනවා මොකක් හරි දෙයක් කියන්න ඇති කියලා. ඉතින් उंगे प्रयोजन दिया चाटक मेडक यूसफुल विशेषं ओयाटो पीसी ओएस वे तीनवा चाटक वे सैकल दिख कि ओव्युलेन टेस्ट स्ट्रिप मेहम दिशा या बेहम दिशा चक्कर इन बेह ती वे किरेंट मे गुडाक यूसफुल टेमपरेचर का अनु ओगे सैकल सह ओव्युलेन डेट चक्कर ई थिंक मेक प्रोडक्ट कंफ्यूज पुला फस्ट टाइम ट्राई करना पास पास मेकन गुडा स्टडी कर पास वाले गुडा क्लेसी वे तब मे अपने यूज कर मनोहरी देवा दनगा तीन कंफ्यूज वे तन तीना अनिवार्य फेसबुक पेज कट हरी मैं इंस्टाग्राम पेज कट हरी मेसेज दाना मैं अनिवार्य रिप्लाई करना पल कमेंट करना मम्म उगला रिप्ले करना हाल वीडियो इनावे हमदा मंकीन वे उंगे एक सिहन सबावेन किल मदवती प्रार्थना करना हमदाम विश्वास इन्ना हमदाम पॉजिटिव माइंड की पॉजिटिव एटिट्यूड इन्ना इतकोट कवदा उंगलांट ए बलापुर अधिकरगा वे वीडियो इकमेंट इन्ना इतका पारिश्रमिक इन मेदवासल इन्ना इकमें बाय।